මේක ඇතුළට ෆුට්බෝල් ග්‍රවුන්ඩ් 97ක් දාන්න පුළුවන් කියලා කිව්වොත් ඔයා විශ්වාස කරනවද? ඒ වගේම සති දෙකක් ගියපු ගමන විනාඩි ගාණෙන් යන්න රට මැදින් හරලා හදපු මේ නැව් යන පඩි පෙළ ගැන ඔයා අහලා තියෙනවද? අද මම මේ වීඩියෝ එකෙන් අන්ලොක් කරනවා ලෝක සිටියම පවා අලුතෙන් හදන්න උන මිනිස්සු හදලා තියෙන සංකීර්ණ නිර්මාණ 10ක් ගැන. මේ වගේ වීඩියෝස් මිස් කරගන්න නැතුව බලන්න දැන් අපේ channel එක subscribe කරගෙන වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. 90 දශකයේ අගභාගයේදී දුබායි රාජ්‍යයට තේරෙනවා එල්ලිවුරු දවසක මෙයාලට ආදායමක් නැති වෙනවා කියලා. මෙයාලට ඕන වෙනවා ලෝකේ සංචාරක කේන්ද්‍රස්ථානයක් වෙන්න. හැබැයි ප්‍රශ්නේ තිබ්බේ දුබායි වල තිබ්බ විරල තීරය හරිම පොඩි. ඉතින් දුබායි පාලක ෂෙයික් මුහම්මඩ් දුන්න විසඳුම තමයි මුහුද වැද දූපතක් හදන එක. මේ කෘතිම දූපත හදන්න කාන්තාරේ තියෙන වැලි පාවිච්චි කරන්න බෑ. මොකද ඒවා ගොඩක් සිනිඳු වැඩි. ඒ හින්දා පර්සියන් බොක්කේ මුහුදු පතුලෙන් වැලි කියුබ් මිලියන 94ක් විශේෂ නැව් වලින් ඇදලා තමා මේ කෘතිම දූපත හදන්නේ. මේ පාම් 10 හැඩය මිලිමීටරයකට පවා නිර්වද්‍ය වෙන්න ඕන හින්දා මෙයාලා හෙලිකොප්ටර් වගේම සැටලයිට් පාවිච්චි කරලා GPS පාලනයකින් තමා මේ වැලි මුහුදට පුරවලා තියෙන්නේ. මේ දූපත වටේට කිලෝමීටර් 11ක ගල් වැටක් තියෙනවා. මේ ගල් වැට හින්දා දූපත ඇතුලේ තියෙන වතුර පල් වෙන එක නවත්තන්න මේකේ ටැංක් කීප් එක ගැප්ස් හදලා තියෙනවා. ඒකෙන් මුහුදු වල ඇතුලට ඇවිත් ස්වභාවිකව වතුර පිරිසුදු වෙනවා. ඒ වගේම වැලි උඩ ගොඩනැගිලි හැදුවම මේවා ගිලින්න පුළුවන් නේ. අන්න ඒක නවත්තන්න වයිපර් ෆ්ලෝට්ස් කියන යෝධ යන්ත්‍ර පාවිච්චි කරලා මේ මුළු දූපතම කම්පණය කරනවා. ඒකෙන් වැලිකට එකිනෙකට තද වෙලා පොළව ගලක් වගේ ශක්තිමත් වෙනවා. අද ලෝකෙ ධනවත්ම මිනිස්සු ජීවත් වෙන මේක හදන්න ලංකාවේ මුදලින් රුපියල් කෝටි 40000කට වඩා වියදම් වෙලා තියෙනවා. චීනයේ තියෙන සංජායිජී ජාතික උද්‍යානය කියන්නේ ලෝකෙ තියෙන ලස්සනම තැන් වලින් එකක්. හැබැයි මේක බලන්න නම් මිනිස්සුන්ට පැය 3ක් කඳුනන් ඉන්න සිද්ධ වෙලා තියෙනවා. චීනුන්ට ඕන වෙනවා මේ කාලේ තප්පර 90කට සීමා කරන්න. මේ තමයි චීනු ඒ වෙනුවෙන් හදපු ලෝක ප්‍රසිද්ධ නිර්මාණය. ලිෆ්ට් එකක් සාමාන්‍යයෙන් හදන්නේ ගොඩනැගිල්ලක් ඇතුලේනේ. හැබැයි මේ අඩි 1070 උස ලිෆ්ට් එක තිරිවානා ගල් කන්දකට හයි කරන්න ඉංජිනේරුවන්ට සිද්ධ වෙනවා. මේකේ ලිෆ්ට් 3ක් තියෙනවා. එක ලිෆ්ට් එකකින් එකපාර 50 දෙනෙක්ට යන්න පුළුවන්. ඒ කියන්නේ දවසකට මිනිස්සු 18000කට වඩා මේකින් උඩ පහළ යනවා. මේක තනිකරම විවිධ පේන වීදුරු වලින් හදලා තියෙන්නේ. ඔයා ඇස්පිල්ලම් ගහන පමාවෙන් පොළවේ ඉඳන් අඩි 1000කටත් වඩා උසට ඔයා වරන් යන්න මේ ලිෆ්ට් එකට පුළුවන්. කන්ද ඇතුළට යෝධ යකඩකුරු 10 ගානක් විදලා ලිෆ්ට් එකේ ෆ්‍රේම් එක රඳවලා තියෙනවා වගේම භූමිකම්පා සුලිසුලන් වලට ඔරොත්තු දෙන විශේෂ ඩිජිටල් සෙන්සර් වගේක් මේ වගේ හයි කරලා තියෙනවා. 1953 ජනවාරි 31 නෙදර්ලන්තයට ඇතිවෙච්ච මහා ගං වතුර හින්දා මිනිස්සු 1835ක් වගේම සත්තු ලක්ෂ ගානකට එයාලගේ ජීවිතය හිමි වෙනවා. එදා නෙදර්ලන්තේ තීරණය කරනවා ආයෙත් කවදාවත් මේ වගේ දෙයක් සිද්ධ වෙන්න දෙන්නේ නැහැ කියලා. මෙයාලා පටන් ගත්තා ලෝකෙ දැවැන්තම ජල පාලන ව්‍යාපෘතිය. ඒ තමයි මේ ඩෙල්ටා වර්ක්ස්. මේ ව්‍යාපෘතියේ තියෙන මාරම නිර්මාණය තමයි මේ තියෙන යෝධ ගේට්ටු දෙක. මේ ගේට්ටු දෙක අයිෆල් ටවර් එක වගේ දෙගුණයක් බරයි. මෙතෙන්දි වැඩේ වෙන්නේ මෙහිමයි. මේ යෝධ ගේට්ටු දෙක අඩි 33ක් ලොකු යෝධ යකඩ බෝලයක් බෝල් ජොයින්ට් එකක් උඩ තමයි කරගන්නේ. වතුර මට්ටම වැඩි වුණ ගමන්ම මිනිස්සෙක් නැතුවම ඔටෝමැටික් කම්පියුටර් සිස්ටම් එකකින් මේ ගේට්ටු දෙක මුහුද මැදටගෙන එකිනෙක මුණ ගැස්සෙනවා. ඊට පස්සේ ගේට්ටුව ඇතුළට වතුර පුරවලා මේ ගේට්ටු මුහුද පතුලේ ගිල්ලලා යෝධ තාප්පයක් විදිහට පාවිච්චි කරලා මුහුදු වතුර රට ඇතුළට එන එක නවත්තනවා. මේ ප්‍රොජෙක්ට් එකකින් හින්දා නෙදර්ලන්තේ මුහුදු වෙරළ කිලෝමීටර් 700කින් විතර අඩු වෙලා තියෙනවා. ඒ කියන්නේ මෙයාලා ආරක්ෂා කරගන්න ඕන ප්‍රදේශය අඩු වුණා කියන එක. මේක නැත්තම් අද නෙදර්ලන්තය කියන රටෙන් භාගයක්ම වතුරේ. ස්කොට්ලන්තේ ෆෝත් ඇන්ඩ් ස්ලයිඩ් එලයි යූනියන් එලයි අතර අඩි 80ක පරතරයක් තිබ්බා. ඉස්සර මේ ඇලවල් දෙක අතර නැව් මාරු කරන්න ලොක්ස් 11ක් වගේම ඒකට ලොකු කාලයක් නාස්ති වෙලා තියෙනවා. මේ ප්‍රශ්නයට විසඳුමක් විදිහට හදපු මේ නිර්මාණයේ දෙපැත්තේ තියෙන ටැංකි දෙකට හැම වෙලේම වතුර පුරවලා බර සමාන කරලායි තියෙන්නේ. දැන් කෙනෙක්ට හිතෙන්න පුළුවන් එක පැත්තකට බෝට්ටුවක් දැම්මම ඒ පැත්තේ බර වැඩි වෙනවා කියලා. නෑ. බෝට්ටුවක් ඇතුළට එද්දී ඒකේ බරට සමාන වතුර ප්‍රමාණයක් ආයෙ ඇලට පිට කරන හින්දා රෝදේ දෙපැත්තම හැම තප්පරයකම තරාදියක් වගේ බැලන්ස් එකේ තියෙන්නේ. මේ හින්දා ටොන් 600ක් බර මේ යෝධ ලිෆ්ට් එක කරකවන්න යන්නේ ගොඩක් අඩු විදුලි බලයක්. අඩි 115ක් උස මේ ලිෆ්ට් එක 2002 දී එලිසබෙත් රජුගේ විවෘත කරයින් පස්සේ මේක බලන්න අද වෙද්දිත් ලෝකේ හැමතැනින්ම සංචාරකයෝ යනවා.
සෞදි කුමාරයා වෙන මොහොමඩ් බින් සල්මාන්ගේ හීනයක් තමයි මේ ද ලයින් ප්‍රොජෙක්ට් එක. මේක කිලෝමිටර් 170ක් දිග මීටර් 200ක් විතර පළල තනි ගොඩනැගිල්ලක් වගේ තියෙන නගරයක්. මේ නගරේ දෙපැත්තම අඩි 1600ක් විතර උස යෝධ කැඩපත් බිත්තිවලින් කවර් කරලයි තියෙන්නේ. මේක කරන්නේ මේ නගරය ලස්සනට තියාගන්න නෙමෙයි. පළවෙනි එක කාන්තාරයේ තියෙන දරුණු රස්නේ පරාවර්තනය කරලා ඇතුලේ දේශගුණේ සුවදායකව තියාගන්න මේ කැඩපත් උදව් වෙනවා. ඊළඟ එක තමයි මෙයාලට ඕන වෙනවා මේ කණ්ණාඩියින්දා මුළු නගරේම කාන්තාරේ ඇතුලේ අතුරුදහන් වෙලා තියෙනවා වගේ පෙන්වන්න. මේ නගරේ පාරවල් නැහැ, කාර් නැහැ, දුම පිට වෙන්නේ නැහැ වගේම මේක තට්ටු 3කට බෙදලායි තියෙන්නේ. උඩම තට්ටුවේ තියෙන්නේ උද්‍යාන සහ මිනිස්සුන්ට ඇවිදින්න හදන තැන් විතරයි. මැද තට්ටුවේ තමයි කඩසාප්පු වගේම එදිනෙදා සේවා පවත්වාගෙන යන තැන් තියෙන්නේ. ඒ වගේම යටම තට්ටුවේ තියෙන අධිවේගී දුම්රියෙන් කිලෝමීටර් 170ක්ම යන්න ගත වෙන්නේ විනාඩි 20ක් විතරයි. නගරයට අවශ්‍ය කෑම බීම හැම තට්ටුවකම තියෙන වෙට්‍රිකල් ෆාම්ස් එහෙමත් නැත්නම් සිරස් වගා බිම් වලින් ලබා ගන්නවා. මේ ප්‍රොජෙක්ට් එක තාම ඉවර කරලා නැහැ. ලංකාවේ ණයබර වගේ 5 ගුණයක්. ඒ කියන්නේ ඩොලර් බිලියන 500කටත් වඩා වැය වෙනවා කියලා එස්ටිමේට් කරලා තියෙන මේක 2030 ඉවර කරන්න තමයි සෞදිය ටාගට් කරන්නේ. ඉතාලියේ වෙනිස් නගරය කියන්නේ වතුර මැද තියෙන ලෝක උරුමයක්. හැබැයි මේ නගරය අවුරුද්දෙන් අවුරුද්ද ටික ටික මූදට ගිලෙන්න පටන් ගන්නවා. මේ ලස්සන නගරේ මූදෙන් බේරගන්න තමයි ඉතාලි රජය මූස් කියන මේ මහ පරිමාණ ව්‍යාපෘතිය හදන්නේ. මෙතන තියෙන ඉන්ට්‍රස්ටිං දේ තමයි මේකේ ආරක්ෂක පවුර තියෙන්නේ මුහුද යට. මුහුද පතුලේ යෝධ වාහන ගේට්ටු 78ක් හංගලා තියෙන්නේ. සාමාන්‍ය වෙලාවට මේවා ඇතුළට වතුර පුරවලා මුහුද පතුලේ හාම්සි කරවලයි තියෙන්නේ. වතුර වට්ටම අන්තරදායක විදිහට වැඩි වෙද්දී ඉංජිනේරුවෝ කරන්නේ මේ ගේට්ටු ඇතුළට කම්ප්‍රස් එයා පුරවනවා. වාතය පිරෙද්දී ගේට්ටු ඇතුළේ තිබ්බ වතුර එළියට ගිහින් මේ යෝධ ගේට්ටු 78ම එක පෙළට උඩට ආවම ඒක මුහුදු රළවලට එරෙහිව යෝධ තාප්පයක් වගේ හිට ගන්නවා. මේක හදන්න රුපියල් කෝටි 2100කට වඩා වැය වෙලා තියෙනවා වගේම දූෂණ චෝදනා ගොඩක් ඇවිත් තියෙනවා. හැබැයි 2020 දී ආපු මහා ගම් වතුරකදී මුළු වෙනිස් නගරෙම යට වෙන්න යද්දී මේ ගේට්ටු හින්දා නගරේ බේරෙනවා. එදා තමයි ලෝකයම මේ ඉංජිනේරු ඉස්කමේ වටිනාකම තේරුම් ගත්තේ. අඩි 1000ක් උස ප්‍රපාතයක් උඩ ඔයාගේ කකුල්ලක යටින් මාරාන්තික පල්ලමක් බල වීදුරු පාලමක් උඩ ඇවිදින්න ඔයාට chance එකක් හම්බ වුණොත් කොහමද? චීනු මේක හැදුවේ මිනිස්සුන්ගේ බය අභියෝගයට ලක් කරන්නම තමයි. මේක යද්දී ගොඩක් අය බය වෙලා බිම වාඩි වෙනවා. සමහර අය කෑ ගහනවා. ඒ තරමටම මේ අත්දැකීම භයානකයි. මේ පාලම හදලා තින්නේ විනිවිද පේන වීදුරු පැනල් 99කින්. මිනිස්සු මේ වීදුරුවට යන්න බය වුණාම චීන රජය ලෝකෙටම පේන්න අමුතු වැඩක් කරනවා. මෙයා යෝධ කුළුගෙඩි අරන් මේ වීදුරු පැනල් ඩැමේජ් කරනවා. වීදුරුවේ උඩම තට්ටුව ඉරිතලද්දිත් අනිත් ශක්තිමත් තට්ටු දෙක හින්දා පාලමට කිසිම දෙයක් උනේ නැහැ. ඊට පස්සේ ඒ ඉරිතලපු වීදුරු උඩින්ම ටොන් 2ක් බර වාහනයකුත් පදවලා පෙන්නනවා. මේ පාලම කඳු දෙකක් අතර තියෙන හින්දා තද උලඟට පාලම හෙලවෙන එක නවත්තන්න පාලම යටින් යෝධ යකඩ බෝල 70ක් හයි කරලා තියෙනවා. මේවා හින්දා හුළඟේ කම්පනය උරාගෙන පාලම ස්ථාවරව තියාගන්න පුළුවන් වෙනවා. අඩි 1400ක් දිග අඩි 1000ක් උස මේ පාලම විවෘත කරනකොට ලෝකයේ තිබ්බ උසම වගේම දිගම වීදුරු පාලම විදියට ගිනෙස් වාර්තාවක් පවා තියන්න මේ පාලමට පුළුවන් වෙලා තියෙනවා. මේකේ උස තව ටිකක් සරල කරලා කිව්වොත් ලංකාවේ අම්බුලුවාව වගේ 3 ගුණයක් මේ පාලම උසයි. ඔයා මේ වගේ ලෝකේ තියෙන අමුතු පාලම් 10ක් ගැන බලන්න කැමති නම් මෙන්න මේ වීඩියෝ එකෙන් ඔයාලට පුළුවන් ලෝකේ තියෙන යුනික් පාලම් 10ක් ගැන බලන්න. ඉස්සර නැවකට ඇමරිකාව එක පැත්තකින් අනිත් පැත්තට යන්න මුළු දකුණු ඇමරිකාව මහද්වීපයේ වටේම කිලෝමීටර් 12000ක් යන්න සිද්ධ වෙලා තියෙනවා. මේ ගමන කෙටි කරන්න ඕන හින්දා පැනමා රට මැදින් කන්දක් හරලා හදපු මේ ඇල මාර්ගය ඉංජිනේරු විද්‍යාවේ ලොකුම ජයග්‍රහණයක්. නැවක් කියන්නේ ටොන් 1000 ගානක බර දෙයක්. ඉතින් නැවක් අඩි 85ක් උස කන්දක් උඩට උස්සනවා කියන්නේම විහිළුවක් වගේනේ. හැබැයි මෙතන තමයි මේකේ සුපිරිම කතාව. මේ යෝධ නැව උස්සන්න එකම එක වතුරු මෝටරයක්වත් පාවිච්චි කරන්නේ නැහැ. මෙතනදි කරන්නේ නැවක් මෙතන තියෙන ලොක් එකක්. එහෙමත් නැත්නම් ටැංකියක් අතුරට ආවම ගේට්ටු වහලා උඩ තියෙන වැවේ ඉඳන් වතුර ඒ ටැංකියට පුරවනවා. වතුර පිරෙද්දී නැව නිකම්ම උඩට එනවා. මේ වගේ පරිපත් 3ක් පව කරාම දන්නේම නැතුව නැව අඩි 85ක් උස කන්ද උඩ තියෙන වැවට සේන්දු වෙනවා. මේ ව්‍යාපෘතිය හදලා ඉවර කරන්න අවුරුදු ගාණක් ගිහිලා තියෙනවා. දරුණු වසංගත රෝග කඳු කඩා වැටීම් වගේම මාරාන්තික අනතුරු හින්දා මේක හදද්දී මිනිස්සු 25000කට වඩා ජීවිතේ පූජා කරන්න සිද්ධ වෙලා තියෙනවා.
යුරෝපයේ තියෙන උසම කඳුපන්තියක් වෙන අඩි 11350ක් උස මවුන්ට් බ්ලැන්ක් කියන කන්ද උඩ තමයි මේ කේබල් කාර් එක යන්නේ. මේක නිකම්ම ලිෆ්ට් එකක් නෙමෙයි. මේක අති නවීන තාක්ෂණය සහ මාරාන්තික පරිසරය එකතු වෙලා හදපු විශ්මිත නිර්මාණයක්. මේ ව්‍යාපෘතිය හදපු හැටි අහලා ඉන්නකෝ. අඩි දහස් ගාණක් උස ප්‍රපාත වලට කොන්ක්‍රීට් වගේම යකඩ කුරුණු ගෙනියන්න කිසිම පාරක් තිබිලා නැහැ. ඉතින් ඉංජිනේරුවන්ට සිද්ධ වෙනවා මේ හැම බඩුවක්ම හෙලිකොප්ටර්ස් වලින් ගෙනියන්න. මාරාන්තික හිම කුණාටු වගේම හුලං මැද හෙලිකොප්ටර් එකම තැනක බැලන්ස් කරගෙන ඉඳලා තමයි මේ කුළුණු හයි කරලා තියෙන්නේ. මේ වගේ තියෙන සුපිරිම දේ තමයි මේ තියෙන ස්පිරිකල් කැබින්ස්. ඔයා මේ කැබින් එක ඇතුළට වෙලා එක තැන හිටගෙන හිටියත් කැබින් එක යන ගමන් අංශක 360ක් වටේටම එමින් කරගෙනවා. ඒ හින්දා කිසිම මහන්සියක් නැතුවම මුළු කඳුපන්තියම සුන්දරත්වය බලා ගන්න මේකින් පුළුවන් වෙනවා. ඒ වගේම කඳු මුදුන් වල තියෙන කාලගුණය හරිම භයානකයි. පැයට කිලෝමීටර් 150ක හුලං වේගයට ඔරොත්තු දෙන්න වගේම සෙල්සියස් අංශක -30ක වගේ ඉතා සීතලකදී පවා යන්ත්‍ර සූත්‍ර හිර වෙන්නේ නැති වෙන්න විශේෂ හීටින් සිස්ටම් එකක් මේකට ඇතුළු කරලා තියෙනවා. අපේ ලිස්ට් එකේ අංක 1 තමයි චීනයේ බීජිං නුවර තියෙන මේ දැවැන්ත ගුවන් තොටුපළ. මේක උඩ ඉඳන් බලද්දි පේන්නේ ජෝද ස්ටාර්ෆිෂ් කෙනෙක් වගේම මං වීඩියෝ එකේ ඉන්ට්‍රෝ එකේ කිව්වා වගේ මේක ඇතුළට ෆුට්බෝල් ග්‍රවුන්ඩ් 97ක් දාන්න පුළුවන් ඉඩ ප්‍රමාණයක් මෙතන තියෙනවා. සාමාන්‍යයෙන් මේ වගේ ලොකු අහලක් රඳවන්න කුළුණු දහස් ගාණක් ඕනනේ. හැබැයි චීනු මෙතනදී මාර වැඩක් කරනවා. වර්ග අඩි මිලියන 7.5ක් වෙන මේ ජෝද පහළ රඳවලා තියෙන්නේ ප්‍රදාල කුළුණු 8ක් උඩ විතරයි. මේ හින්දා ගුවන් තොටුපළ ඇතුලේ කොහෙ බැලුවත් බාධාවක් නැතුවම අතිවිශාල ඉඩකඩක් දකින්න පුළුවන්. චීනය කියන භූමිකම්ප ඇති වෙන්න පුළුවන් රටක් හින්දාම මේ මුළු ගොඩනැගිල්ලම පොළවට හයිදලා නැහැ. ඒ වෙනුවට මේක රෝද රබර් අයිසොලේටර්ස් 1100ක් උඩ තියලායි තියෙන්නේ. භූමිකම්පාවක් ඇවිත් පොළව හෙල්ලුණත් මේ රබර් තට්ටුව හින්දා ගොඩනැගිල්ල පොළවෙන් වෙන් වෙලා තනි එකකයක් විදිහට ආරක්ෂිතව තියෙනවා. සාමාන්‍යයෙන් මෙච්චර ලොකු ගුවන් තොටුපළක ගේට් එකට යන්න පැය ගාණක් ඇවිදින්න ඕන කියලා හිතෙන්න පුළුවන්. හැබැයි මේකේ හැඩය හින්දාම ඔයාට මේකේ මැද ඉඳන් ඕනම පැත්තක තියෙන ගේට් එකකට යන්න ගත වෙන්නේ ඉතාම අඩු කාලයක් විතරයි. එහෙනම් අද වීඩියෝ ගැන ඔයාගේ අදහස පහලින් කමෙන්ට් එකක් දාගෙන යන ගමන් මේ වගේ වීඩියෝස් මිස් කරගන්න නැතුව බලන්න අපේ channel එක subscribe කරගෙන යන්න. ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.